පිළිගන්න අපේ YouTube channel එකට අපි මේ වීඩියෝ සීරීස් එක තුලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කා ඔඩියෝ සම්බන්ධයෙන්. කා ඔඩියෝ කියලා කිව්වම අපේ ඔළුවට යන්නේ ඉතා සරල අදහසක්. ඒ වුණාට මේ කා ඔඩියෝ කියන්නේ අපි නොහිතන ඉතා විශාල පුළුල් පරාසයක්. ඒ හැම දෙයක් ගැනම ඉතා සරලව ඔයාලා තේරෙන පරිදි කතා කරන්න තමයි මේ වීඩියෝ සීරීස් එක නිර්මාණය කරන්නේ. හරි. උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි කා ඔඩියෝ සිස්ටම් එක තෝරාගෙන ඉද්දි ඇතිවෙන ගැටලු ඒ වගේ මේවා සවි කරද්දී ඇති වෙන ගැටලු. ඒවල මිල ගණන් සහ අපේ වාහනයට සහ අපිට අවශ්‍යතාවයට සරිලන පද්ධති කොහොමද කා ඔඩියෝ සිස්ටම් එකක් හොයාගන්නේ කියලා. ඊට අමතරව අපි මේ වීඩියෝ සීරීස් එක තුලින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා අප්ඩේට් වෙන අනාගතෙත් එක්ක කා ඔඩියෝ කොහොමද අපි හොයාගන්නේ කියලා. සහ ලංකාවේ පිටරට තියෙන කා ඔඩියෝ වල කම්පැරිසන් එකකුත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හරි. අපි බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ සීරීස් එකත් එක්ක ඔයාලා දිගටම රැඳී ඉන්නවා කියලා. හරි. ඔයාලට දැන් පේන්න දිනවා අපි අද මොනවා ගැනද කතා කරන්න යන්නේ කියලා. අපි කතා කරන්න යන්නේ JBL Club 4020 කියන ප්‍රොඩක්ට් එක ගැන. අපි මේක ගැන වැඩිදුර විස්තර මේක අන්බොක්සින් කරන ගම බලමු. JBL Club 4020 කියන ප්‍රොඩක්ට් එක ගත්තා. මේක 4-inch speakers එකක්. ඊට අමතරව මේකේ ගහලා තියෙන ෆීචර්ස් ටික අපිට වැදගත් වෙන බැලුවොත් පීක් එක ඇවිල්ලා වොට් 90යි, RMS එක ඇවිල්ලා වොට් 30යි. ඒ අනුව ෆ්‍රීකවෙන්සි රෙස්පොන්ඩ් එක ඇවිල්ලා හර්ට්ස් 75 ඉඳන් කිලෝහර්ට්ස් 20ක් දක්වා යනවා. ඉම්පිඩන්ස් එක 3 ohms වශයෙන් තමයි මේකේ දැක ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් කියලා අපිට තහවුරු කරගන්න පුළුවන්. මේකේ තියෙන සීරියල් නම්බර් එක සහ මේකේ උස සහ සයිස් එක ගැන විස්තර ටිකත් කම්පැනි හදලා තියෙන කම්පැනි ඒ සම්බන්ධයෙන් විස්තර හදලා තියෙන්නේ කොහෙද ඒ සම්බන්ධ විස්තර ටිකෙන් අපිට හොයාගන්න පුළුවන්. අපි දැන් මේක අරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. අපිට මේක ඕපන් කරාම ඉස්සල්ලාම හම්බ වෙනවා මේකේ මැනුවල් එක. මැනුවල් එකේ ලස්සන ස්ටිකර්ස් දෙකක් නම් තියෙනවා. JBL ඔරිජිනල් ස්ටිකර්ස් දෙකක් තියෙනවා. ඒක අපිට මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් කියලා තහවුරු කරගන්න තව විදියක්. ඊට අමතරව මේකේ මවුන්ටින් ස්ටිකර්ස් තියෙනවා. අපි මේක යොදාගන්නේ ස්පීකරේ තියෙන ভাইබ්‍රේෂන් එක අඩු කරන්න. හරි. අපි මේ තියෙන්නේ අපේ ස්පීකර් එක. මේක ලස්සන ස්පීකර් එකක්. අපි මේක අරලා බලමු. මේක සාමාන්‍යයෙන් ග්‍රෑම් 700ක් විතර බරයි මේ ස්පීකර්. පෙනුමෙන් නම් ලස්සනයි. මේකේ ට්විටර්ස් මේක පිටිපස්සේ ස්ටිකරේ දින සීලුම් විස්තර ටික අපිට මේක තව විදියක් මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් කියලා දැනගන්න. මේකේ මොඩල් එක කම්පැනි අපි කතා කරපු ඉස්සලා විස්තර ටික මේකේ සයිස් එක ඒ සම්බන්ධයෙන් මේක හදන කම්පැනි මැනුෆැක්චර් මදර් කම්පැනි ඒ සම්බන්ධයෙන් මේකට තියෙන ප්‍රමිති සහතික ටික ඒ ඔක්කොම ටික මේක දැක ගන්න පුළුවන්. මේක 2-way ස්පීකර් එකක්. මේක ට්විටර් එකෙන් හොඳ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. මේක normal 4-inch speakers වලට වඩා ටිකක් ක්වොලිටි ගතින් වැඩි. ඒ කියන්නේ JBL Club series එක කියන්නේ සාමාන්‍ය JBL එකේ ටිකක් හොඳ රේන්ජ් එකේ තියෙන ක්වොලිටි ස්පීකර්ස් වගේ. ස්පීකර් එක බැලුවම මාර ජෙනුයින් ලුක් එකක් තමයි තියෙන්නේ. JBL කලර් කම්බිනේෂන් එක මේකට මාර විදිහට යොදලා තියෙනවා. හරි. මේකේ ඔරිජිනල් කියලා තවත් හොයාගන්න පුළුවන් විදියක් තමයි මේකේ තියෙන සීරියල් නම්බර් එක. අනිවාර්යෙන් බොක්ස් එකේ නැති වුණත් ස්පීකර් එකේ අනිවාර්යෙන්ම මැග්නට් එකේ මේ සීරියල් නම්බර් එක ගහලා එනවාමයි. මේකට අමතරව මේකේ මිල ගණන් ගැන අපි කතා කරොත් වර්තමානයේ මේ වීඩියෝ එක රෙකෝඩ් කරන දවස් වෙන විට සාමාන්‍යයෙන් රුපියල් 20000ක් 25000ක් අතර 1 year warranty එක්ක අපිට මේක ලබා ගන්න පුළුවන් කා ඔඩියෝ shops වලින්. ඊට අමතරව මේක user experience එක ගැන කතා කරොත් මට නම් මේක JBL වගේ තියෙන මාර quality product එකක්. sounds සාමාන්‍ය bass ඒ වගේ අපිට මේකෙන් ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අපිට van සහ සාමාන්‍ය පරණ කාර් වලට යොදා ගන්න පුළුවන්. මොකද දැන් එන කාර් වලට දොරවල් වලට එන අංගල් 6 speakers මේ 4 එන්නේ සාමාන්‍ය පරණ හා පොඩි වාහන වලට තමයි. හරි. ඊට අමතරව තව දෙයක් තියෙනවා ඔයගලට කරන්න පුළුවන් දෙයක්. මේකේ user experience මගේ experience එක තමයි මම මේ කිව්වේ.
ඔයාලගේ එක්ස්පීරියන්ස් එක යට කමෙන්ට් කරන්න පුළුවන් කොහොමද කියලා අනිත් අයටත් දැනගන්න. මේක ගන්න බලාපොරොත්තු ඉන්නවා සහ මේක ගැන දේවල් දැනගන්න බලාපොරොත්තු වෙන අපිට මට මිස් වෙච්ච දේවල් ඇති. ඒ ඔක්කොම ඔයාලට පුළුවන් යටින් කමෙන්ට් කරන්න. ඔයා මේක පාවිච්චි කරන කෙනෙක් වෙන්න පුළුවන්, මේවා විකුණන කෙනෙක් වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. කැමති කෙනෙක්ට දැනගන්න ඕන දෙයක් ප්‍රොඩක්ට් එක ගැන යටින් රිවිව් එකක් හරි තමන් කැමති තමන් යූසර් එක්ස්පීරියන්ස් එකක් හරි දාන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. අද අපි මේ වීඩියෝ එක ඉවර කරන්න හදන්නේ. අපි ඊළඟ වීඩියෝ එකකින් මේ වගේම තවත් හොඳ ප්‍රොඩක්ට් එකක් අරන් එන්න බලාපොරොත්තු වෙන. අදට අපි නවතිනවා. බොහොම ස්තුතියි අපේ වීඩියෝ එක බලුවට.